क्रमे किया, बेदी में क्रमे में कटवे इस रखी हुआ देखिए किसी गलती मकने साधारण क्रमे किया දැන් අලුතෙන් එකතු වෙච්ච දරුවෝ බලන ඇති මොනවද මේ කියන්නේ කියලා. අපි මේ කතා කරමින් ඉන්නේ මූලය හරියට දන්නේ නැති සංඛ්‍යාවක වර්ගමූලෙ හොයන හැටි. වර්ගමූලෙ හරියට දන්නේ නැති සංඛ්‍යාවක වර්ගමූලෙ හොයන දන්නේ හිකුණක් කවන්නේ. දැන් මේ ක්‍රමෙන් ඕන මෙහෙක හොයන්න පුළුවන්. දැන් අපි මේ තුන්වෙනි කොටස පළවෙනි එක තමයි අර ප්‍රථමක සාධක වල ගුණිත ආකාරයෙන් බෙදීමෙන් හොයන එක. ඊළඟට පළමු සන්නිකර්ෂණයට හොයන එක. ඉස්සර තිබුණා තව දෙවෙනි සන්නිකර්ෂණයට හොයන හේකුත් තිබුණා. एक बटा अवश्य नहीं मम निबंधने निबंधने दुन्ना तो केला मत करें तो आ निबंधने दुन्ना नहीं नहीं दुन्ना है नहीं अरे ऐसा कोटा हेमक्रमी गुप्त कुन है वे आधे का ताकरा ने बेदी में क्रमी हेमन अत्तन साधारण क्रमी केला मात्र का उलिया गया बेदी में क्रमी हेमन अत्तन उप गिनो साधारण क्रमी केला देवनी नम इसर पाविची कर මම ගැටලු දෙකක් එකපාර මේකෙන් හදනවා හොඳට බලයින් මම අර එදා කිව්වා වගේමයි ඔබ කරන්න ඕනේ හොඳට අවධානය දීලා මේකට සම්බන්ධ වෙන්න එතකොට පළවෙනි ගැටලුවෙම වැඩේ තේරෙනවා හරි ආයි දඟලන්න මොකුත් නැහැ මම ගැටලු දෙකක් සාකච්ඡා කරන්නම් පළවෙනි එක තමයි අපි ගමු 2.86 වර්ගමූලය ඕනේ කියුවා හැකි මේ ක්‍රමය ඕනම සංඛ්‍යාවක වර්ගමූලයේ මම මේ කතා කරන්න යන ක්‍රමයෙන් හොයන්න පුළුවන් ඊළඟට දෙවෙනි එකට ගන්න 178.4 කියලා ගමු දශම එන එකක් ගත්ත දශම නැති ඒවත් පුළුවන් පූර්ණ සංඛ්‍යා ලේසියිනේ දශමාහම තමයි ඔයාලට වැඩේ පහසුවෙන් තේරෙන්නේ ඒ නිසායි දශම තියෙනව ගත්තේ දශම තිබුණත් එකයි නැත්ත් එකයි ඕන එකක් මේ විදියට ඔට්ටු අයිටෝ ගණන් දෙක එකටම ලියා ගන්න. ගණන් දෙකම පහලට හදමු. ලියා ගන්න ගණන් දෙක ඔය දෙකේ වර්ගමූලෙ හොයන්නයි අපි යන්නේ කියන්නේ. ඒ අතරේ ඔයාලා දැන් මේ ගණන් දෙකට මෙහෙම කඩදාසිය දෙකට බෙදාගෙන වගේ තියාගෙන පුළුවන් නම් මුලින් හරි නැත්නම් වෙනම කඩදාසි පොතේ වෙනම තැනක මේ ක්‍රමෙත් පොඩ්ඩක් සටහන් කරගන්න හොඳයි මොකද එතකොට අවශ්‍ය වුණොත් බලන්න පුළුවන් මොකද්ද මේ කරපු දේ කියලා හරි පළවෙනි පියවර වෙන්නේ මම කියන්නම් ඔයාලා අවශ්‍ය නම් ලියා ගන්න දශම තිත තියෙනවනේ ඒ දශම ස්ථාන නැත්නම් දශම තිතේ ඉඳලා දෙපැත්තට දෙක දෙක එන්න හදා ගන්න ඕනේ මේ ක්‍රමය ගණිතඥය හොයාගෙන බොහෝම රසවරව හදලා අපිට දීලා තිනා අපිට තියෙන එක පාවිච්චි කරන්න විතරයි හැබැයි අපි ඉගෙනගෙන ඕනේ පාවිච්චි කරන්න පළවෙනි පියවර වෙන්නේ මේ සංඛ්‍යා දීලා තියෙන වර්ගමූලෙ හොයන්න ඕනේ සංඛ්‍යාව දශම තිතේ ඉඳලා දෙපැත්තට ඉලක්කම් දෙක දෙක එන්න හදා ගන්න ඕනේ කියන්නේ අපි හිතමු මෙහෙම තිබුණා කියලා 1.8 තිබුණා කියලා හිතන්නකො දැන් තිතෙන් එහා පැත්තට ඉලක්කම් දෙකක් එන්න ඕනේ බිංදුවක් දැම්මට ප්‍රශ්නයක් නැහැ මේ පැත්තට ඉලක්කම් දෙකක් එන්න ඕනේ තව බිංදුවක් දාගන්න ඔය වගේ දැන් අපි හිතමු 378 තිබුණා කියලා එතකොට දශම තිත නැහැ නේ ඒකට කමන්නේ කොහොම හරි මෙන්න මෙතනේ දශම තිත එන්නේ අවසානේ නේ එතකොට මෙතනින් මෙහාටත් බිංදු දෙකක් දාගන්නවා මෙතනින් දැන් ඔන්න දෙකක් හරි මෙහාට තව බිංදුවක් දාගන්නවා අපි කියන උදාහරණත් එක්කම තේරුම් ගන්න දෙක දෙක වෙන් කරන්න ඕනේ දශම තිතක් තියනවා නම් ලේසි නැත්නම් ওই විදිහට තමයි වෙන් කරන්නේ මේ මේක තිත තිබුණා මේක තිබුණ නැහැ මේක ආරම්භෙදි ගත්ත 378 නේද දැන් මේකෙදි ගත්ත 1.8 ඒක මේ විදිහට හදාගත්තා 378 කියන සංඛ්‍යාව මේ විදිහට හදාගත්තා බලන්න 78 මෙහෙම දෙකක් විදිහට ගත්තා මෙතන බිංදුවක් දාගත්තා මේ පැත්තේ තිත තියලා බිංදු දෙකක් දාගත්තා ඒකට පළවෙනි පියවර ඔය විදිහට දෙක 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 එන විදිහට හදා ගන්නවා. ඒ හදාගෙන ඉඳි තියෙන එක වෙනස් වෙන්නත් බෑ. වෙනස් වෙලා නැහැ නෙමෙයි. 1.8ම නෙමෙයි තියෙන්නේ. 378ම නෙමෙයි තියෙන්නේ. කිසි වෙනසක් වෙලා නැහැ. තේරුණානේ.
right එහෙනම් දැන් ඔයාලා මෙන්න මේ දෙකත් ඒ විදිහට ලියන්න ඕන. එතකොට ඔන්න බලන්න ලියන විදිය. දැන් මෙතන තිත තියෙනවානේ. දැන් තිත නොතිබුණත් මේ මේක හොඳට මතක තියාගන්න. දැන් මෙන්න මේක ඔයාලා අවශ්‍ය කෙනෙක් ඉන්නවනම් මේක සටහන් කරගත්තොත් වැඩේ ලේසියි. 1.8 නම් අපි ලියන්නේ 0.1 තිතයි 8යි බිංදුව. ඔන්න මෙහෙන් තව බිංදු දාන්න පුළුවන්. මොම දෙකක් ඔය. මෙහෙනුත් තව ඔන්නම් දාන්න පුළුවන්. එහෙම අවශ්‍ය නැහැ. අවශ්‍ය වුණොත් දාගන්න පුළුවන් හැම වෙලේම 2 2 2 2 2 2 ගන්න. ඔතන ඉඳන්ද තිත තියෙන තැන ඉඳලා අර පැත්තට 2 2 මේ පැත්තට 2 2 එච්චරයි. තිත නොතිබුණත් තියෙනවා කියලා හිතලා ඒ විදිහට හදා ගන්නවා. මම හිතනවා ඉපියවර තේරෙන්න ඇති කියලා. හරි. දැන් අපි ඒ විදිහට මේ දෙක හදාගමු. හරිම ලේසියි මේක. එතකොට ඔන්න තිත තියෙනවා. එහෙනම් මෙතන තිත තියමු. මේ පැත්තේ දාමු 8යි 6යි. මේ පැත්තේ 2 දාමු. දැන් ඉලක්කම් දෙකක් නැතිනම් බිංදුවක් දාගමු. මේ පැත්තට සාමාන්‍යයෙන් තව බිංදු දෙකක් දා ගන්නවා වැඩේ පහසු වෙන. මෙහෙට ඕනේ නැහැ. මොකද දශම ස්ථාන ඕන ගානකට හොයන්න පුළුවන් මේ ක්‍රමයේ හැටියට. මේ අපි කතා කරන ක්‍රමෙන් අර පළමු සන්නිකර්ෂණය කියන්නේ 1.0 දශම මේකේ දශම 2ක්ද 3ක්ද 5ක්ද වෙන්නේ අමාරු වෙනවා ඕන තරම් හොයන්න පුළුවන්. මේකත් ඔය විදිහම වෙන් කර ගන්නවා. දැන් ඔන්න ඔබට පේනවා තිතින් මේ පැත්තට 2යි. එතකොට මේ 1 ලියන්න වෙන්නේ ඔයාලට අනිවාර්යයෙන්ම 0.1 කියලා. ඊට පස්සේ තිත අනේ 0.1 78යි. මෙතන තමාවක් දාගන්න පුළුවන් වෙන් කර ගන්න දැන්. තිත ඔන්න 4 විතරක් ලියන්න බෑ බිංදුවක් දාගන්න. අවශ්‍ය වුණොත් තව මේ පැත්තට බිංදුව ඔහොම ඕන තරම් දාගන්න පුළුවන්. හැබැයි 2 2 ඉන්න ඕන. බය වෙන්න එපා මේ ක්‍රමයට. 2 2 2 2 ඉන්න හදාගන්න. දැන් මම මේ ගොඩක් දැම්ම එච්චර අවශ්‍ය වෙන්නේ නෑ. ඔන්න පළවෙනි පියවර ඔබ තමයි. මේ මොකලද නම් වැඩිපුර දෙන්නේ. දැන් කාට හරි මේක තේරුම් නැත්නම් කියන්න අපි මොකද එතන ඉඳලා ඕනේ යන්න. ඔයාලට තේරුණා නම් හද්ද නැතුව ඉන්න. කාට හරි මේක නැවත පැහැදිලි කරන්න ඕන නම් කියන්න. ප්‍රශ්න තියෙනවා නම් ඒත් අහන්න. බය වෙන්න එපා. වෙනස් ක්‍රම. ඔය එතකොට ඔව්. සර් එතකොට 4යි බිංදුව තියෙන තැන ඔව්. එතන අපි තව බිංදු දෙකක් දාගන්න ඕනේද නැත්නම් නෑ දාගන්න ඕනිම නෑ ඒ දාගන්න ඕනි වෙනවා අපි දශම ස්ථාන ගොඩක් හොයන්න යනවනම් මම තව ඉස්සරහ දෙයක් කියන්නම් එතකොට ඔයාලට තේරෙයි හැම වෙලෙම දැන් අපි මේ බෙදන්න දැන් මේක බෙදීමම නෙමෙයි වෙනස් ක්‍රමයක් මේ දෙකට එකක් මේ දෙකට එකක් මේ දෙකට එකක් මේ දෙකට එකක් කොහොම කොහොම තමයි උත්තරේ ඉන්නේ එතකොට අපි දශම ස්ථාන 5ක් හොයන්න එහෙම බලාපොරොත්තු වෙනනම් තව තව බිංදු දෙක දෙක දාගන්න වෙනවා එහෙම නැත්නම් අවශ්‍ය නැහැ ඒක අවශ්‍ය වුණොත් අපි දාගමු පැහැදිලිද එහෙනම්? ආ සර්. තව ප්‍රශ්න අහන්න අන්නේ දුව වගේ අහන්න. තමන්ට තියෙන ප්‍රශ්න විසඳ ගන්න. අනිත් අය ආයි කියලා හිතන්න එපා. මම අර තව ගණන් 3ක් ගන්න තිබුණා නම් පූර්ණ සංඛ්‍යාවුත් එක තව පැහැදිලි. පැහැදිලි පූර්ණ සංඛ්‍යාවවත් නේ. දැන් අපි මම නිකමට කියන්නම්. ඔන්න 5729 තියෙනවා කියලා. ආ එහෙම නැත්නම් තව එකක් තියෙනවා කියලා 57295 වර්ගමූල හොයන්න තියෙනවා. මේ ක්‍රමෙන් තමයි හොයන්න යන්නේ. එතකොට මොකද වෙන්නේ? දැන් මේකේ ඔබ දන්නවනේ අන්තිමටනේ තිත තියෙන්න ඕනේ. දාලා නැති වුණාට. එහෙනම් මෙන්න මෙහෙම 2 2 වෙන්නේ. ඔන්න 95යි. මෙන්න 2යි. දැන් මෙහාට 2ක් නැනේ දාගන්නවා ඉස්සරහට බිංදුව. මේ පැත්තට ඔන්න බිංදු දෙකක් දාගන්නවා. තවත් ඔන්නම් තව බිංදු දෙකක් දාගන්නවා. තවත් ඔන්නම් දාගන්න. ඔච්චරයි කරන්න තියෙන්නේ. පැහැදිලි නේ නේද? 2 2 2 2 වෙන් කරන්න තියෙන්නේ. රයිට්. තව ප්‍රශ්න තියද? ඉක්මනට කියන්න ඕනේ. නෑ. නැහැ තියෙනවා අහනවනේ නේද රයිට් අපි යනවා දැන් ඊළඟ කොටසට දැන් මායිකම ඔයාලට මේක හදන්න වෙනවා දැන් මේක වෙන් කරගන්නකෝ ඉස්සෙල්ලම ගැටලුව පොඩ්ඩක් මම පුංචි වෙනසක් කරන එක ඉලක්කමක් විතර ඒක ගැන ඔයගොල්ලෝ වෛර බඳින්න එපා මොකද පැහැදිලි වෙන්න මේක එහෙම තියලා මම මේ එක වෙනුවට පුත්තේ දාගන්නද 6 වගේ එක වෙනුවට 6 පොඩ්ඩක් දාගන්නවද හේති ගන්න නැතු නැත්තම් මොකද එතකොට එකපාරෙන්ම ඔයාට තේරෙයි මාත් එක එච්චර හිතන්න නැතු දුන්නේ එතකොට දැන් නැත්තම් ගණන් දෙකම එක වගේ වෙනවනේ ඒ මෙතන එක තිබුණ එකට මම 6 දාගත්තා ඔයාලා එතනම 6 හදාගන්නකො මහලකෝ දෙයක් නෙවෙයිනේ ඔබ හරි නේද හරි ඔන්න දැන් මෙහෙමයි ඊළඟට හිතන්න තියෙන්නේ මම මායිකම හදන්න වෙනවා මෙතනින් පටන් ගමුකෝ දැන් මෙතන තියෙන්නේ 6 6 ලැබෙන්නේ මෙන්න මෙතනයි මෙතනයි එකම ඉලක්කම දාන්න ඕනේ මෙතන මොකක් හරි ඉලක්කමක් දානවා ඒක මෙතනත් දාන්න ඕනේ
හැබැයි ඉතින් මෙතන හතර එහෙම තිබුණා ඔයාලට තේරෙයි මං කියන්නේ උඩ හතර එහෙම තිබුණා නම් බය නැතුව දෙවරක් දෙක කියලා දාන්න තිබුණා එතකොට නවය තිබුණා නම් තුන්වරක් තුන දාන්න තිබුණා එහෙම නැත්තම් ආසන්න එක තමයි දාන්න ආසන්න පූර්ණ වර්ග සංඛ්‍යාව හැදෙන විදිහටයි මෙතන දාන්නේ උන් වැඩි හිතන්න එපා දැන් බිංදුවයි හය කියන්නේ හයනේ එතකොට හයට දාන්න වෙන්නේ මම අහන්නම්කෝ හයට ආසන්න අඩු එක ගන්න ඕනේ එක්වරක් එකද දෙවරක් දෙකද තුන්වරක් තුනද ආසන්න අඩු එක ගන්න ඕනේ පූර්ණ වර්ග සංඛ්‍යාව ආසන්න අඩු දෙවරක් දෙක තේරුණානේ නේද හරි ආසන්න මෙයාට ආසන්න පූර්ණ වර්ග සංඛ්‍යාව හැදෙන විදිහට එකම ඉලක්කම දාන්න ඕනේ එහෙනම් ගැලපෙන්නේ දෙවරක් දෙක අදා ගන්නකො පොතේ හරිම ලේසි මේක හරි දැම්මා දැන් වැඩි කරන්න දෙවරක් දෙක හතරයි මෙතනින් දාන්න හතරයි කියලා දැන් අඩු කරන්න හයෙන් හතරක් අඩු කරන්න අඩු කරාම දෙකයි ඕන දෙකයි කියලා දාගන්න එතන නිරකම් පැහැදිලි නේද right දැන් ඕක මෙතෙන්ටත් යොදන්න මේ පැත්තට මේ ගානටත් යොදන්න ගැළපෙන එක දාන්න ඕන ආසන්න පූර්ණ වර්ග අඩු එක කීවරක් කියලා එක්වරක් එක හරියටම හරි එක්වරක් එක බලන්න මේ මම දාන්නේ මේ දෙකට මැදින් මොකද මං කියන්නේ දෙකට එකයි දෙකට එකයි දෙකට එකයි කියලා නේ එහෙම මැදින් දාගන්න එතකොට හරි ලේසි හරි හුරු බෝඩ් ඔන්න එක්වරක් එක දෙක එහෙම නෙවෙයි එකයි අඩු කරා ඉතුරු වුණා එකක් තේරුණාද ගණන් දෙක මොතෙන් දෙනකන් ඔව් සර් තේරුම් නැත්තම් හිතේ තින්න එපා ලැජ්ජ වෙන්න දෙයක් නැහැ අහන්න ඕනේ පස්සේ ආයේ කේන්ද්‍රි ගාලා වැඩක් නැහැ දෙමෝපියන්ට මේක කියලා දෙන්න බෑනේ හරි ඔන්න ඊළඟ පියවර තමයි මේ තව දෙකක් ඉතුරු වෙලා තියෙනවානේ ඒ දෙක මෙතෙන්ට ගන්න ඕන මෙතන ඉතුරු වෙලා නැති වුණාට දැන් තිත තියෙනවනේ මේ තිත තියලා තමයි ඉතන ගන්න මේ දෙක 86 දැන් මේකේ තිත තව දුරනේ තියෙන්නේ හැම වෙලේම මේ දෙකකට එකක් දෙකකට එකක් දෙකකට එකක් කියන්නේ දැන් මේ දෙකට එකක් ආවම ඉතින් ඊළඟ එක ගන්න කලින් තිත තියා ගන්නවා මෙතන ඉතින් තිත පස්සේනේ තියෙන්නේ එතකොට 78 කෙලින්ම ගන්නවා මෙතන මේකෙත් ඉතින් 86 කෙලින්ම ගන්නවා හැබැයි තිත තියලම ගන්නවා මොකද මේ තිතෙන් පස්සේනේ 86 තියෙන්නේ හරිය තේරුණාද ඔන්න ඊළඟ පියවර හරිම වැදගත් පියවරක් ඈ මේ මේ මේකට මම කරන්න යන්නේ හරිම වැදගත් කොටස ඊළඟ පියවර මම ඉරක් ගහගත්තා ඔයාලත් ඉරක් ගහගන්න මෙතන සංඛ්‍යාවල් ලියන්න ඊට තියෙන්න ඉර ගහගන්න මේක කෙලින්ම ආවත් කමන්නේ මම ඉතින් පොඩ්ඩක් එහාට ගිහම නීති නෑ මොකොත් එන්න දැන් උඩ බලන්න උඩ එහෙ උඩ නෙමෙයි මේකේ උඩ බලන්න උඩ කීයද තියෙන්නේ දෙක දෙක උඩ තියෙන සංඛ්‍යාව දෙගුණ කරන්න හතරයි ඔන්න හොඳට බලන්න මේ පළවෙනි පියවරෙන් පස්සේ තියෙන උඩ තියෙන සංඛ්‍යාව මොකද්ද ඒක දෙගුණ කරලා මෙන්න මෙහෙම ලියනවා මෙතනින් මෙතන හිස් තැනක් තියාගන්නවා මෙච්චරමයි අමාරුයෝ දින ඊට පස්සේ දිගටම යන්නේ ওই විදියට මම නැවත සරයක් කියන්නම් බලන්න 6න් 4ක් අඩු වෙලා 2 ආවා 78 කෙලීම ගත්තා උඩ බැලුවා උඩ තියෙන්නේ 2නේ 2ේ දෙගුණේ 4යි උඩ 5 තිබුණා නම් 5ේ දෙගුණේ 10යි උඩ 4 තිබුණා 4ේ දෙගුණේ 8යි උඩ 3 තිබුණා නම් 3ේ දෙගුණේ 6යි ප්‍රශ්නයක් නැහැ මේ දෙවරක් දෙක එහෙම නෙමෙයි 4 උනේ මේකේ දෙගුණේ 4 වුණා හොඳට ඔලුවට ගන්නවා ඔහොමලම හිතනවා ආ දෙවරක් දෙක 4යි ඉතින් කොහොමද දෙවරක් දෙක 4 තමයි මෙයාගේ දෙගුණෙත් 4යි මෙයාගේ දෙගුණෙ මෙයාගේ මේකට සම්බන්ධයක් නැහැ හරි 4 ගත්තා දැන් මේකෙත් ඔය විදිහට කියන්නේ නම් මම කීයද ගන්න ඕන එන මෙතන 1 හොඳට බලලා කියන්න ඕන ඇස්සරලා බලන්න ඕන 2 1 කියනවා 2 කියනවා 1 1 තමයි 1 1 1යි අන්න කෑ වැඩි දෙකයි මෙතෙන් දෙන්නේ දෙක
ඔච්චරයි හිස් තැන ඔයාලා එකරක් එක කිව්වේ මේක එහෙම නැහැ මෙයයි මෙයයි දැන් සම්බන්ධයක් නැහැ එයාලගේ සම්බන්ධ ඉවරයි ඒගොල්ලෝ ඩිවෝස් පැහැදිලිද දැන් මෙතන උඩ තිබුණා කියන්නකො 6 එතකොට 6 වරක් දෙක මෙතෙන් දෙන්නේ බය නැතුව 12යි හිස් තැන මෙතන 8 තිබුණොත් 8 වරක් දෙක 16යි හිස් තැන මෙතන 5 තිබුණොත් 5 වරක් දෙක 10යි හිස් තැන මේක සම්බන්ධයක් නැහැ මේව සම්බන්ධයක් නැහැ දැන් මෙතනත් තියෙනවා මෙතන 3 ආවොත් 3 වරක් 3 දෙගුණේ 6යි හිස් තැන මෙතන 9 ආවොත් 9 දෙගුණේ 18යි හිස් තැන පැහැදිලිනේ රයිට් තේරුණාද තව ප්‍රශ්න තියෙනවද අහන්න එකපාරම තේරෙනවා නම් බොහොම දක්ෂයි නැතත් බය වෙන්න එපා අපි ගණන් දෙකක් තුනක් හදනකොට හරියනවා මං කිව්වේ ඕනම් සටහන් කරගන්න කියලා පියවර ටික අර වෙනම කඩදාසි කැල්ලේ ඔයාලා සටහන් කරගන්න නැහැ මට වෙන්නේ හරි ඊළඟ පියවර ඕන මෙච්චරයි දැන් මේක තමයි දිගටම යනවා කිසි කතාවක් නැහැ මෙච්චරයි තියෙන්නේ පාවිච්චි කරන්න තියෙන්නේ මේ මේ අන්තිම කැල්ල කියන්නේ දැන් ඔයාලා හිතන්න ඕනේ එතනත් පොඩි රහසක් තියෙනවා මේ ස්ටැනට දානවනේ මොකක් හරි තව පොඩ්ඩකින් ඒකම මෙතෙන්ට දාන්නත් අම්මා මේ 78 වෙනුවට තනි ඉලක්කමක් මෙතන දාන්න ඕනේ එතෙන්ට දාන්න එකමයි මෙතෙන්ට මෙතෙන්ට දාන්න එකමයි එතෙන්ට ඒක අනිවාර්යෙන් විය යුතු දෙයක් හරි මෙතනක් කියන්නම්කෝ මේ 186 සම්බන්ධ කරගෙන 86ට උඩින් යම් කිසි ඉලක්කමක් මෙතෙන්ට එනවා තා පොඩ්ඩකින් ඒකමයි මේක මේකමයි මේ හොඳට මතක තියාගන්න මේ එකමයි එන්නේ මෙතෙන්ට මෙන්න මෙච්චරයි හිතන්න තියෙන්නේ මෙහෙමයි හිතන්නේ ඔබ 278 ලැබෙන්නේ ආසන්න අඩු එක ගන්න ඕනේ 41 ඒවා එකකින්ද 42 ඒවා දෙකකින්ද 48 ඒවා 8කින්ද 47 ඒවා 7කින්ද කියලා ආසන්න අඩු එක හිතන්න ඕනේ ඔච්චරමයි අමාරු එකකට තියෙන්නේ ඒ කියන්නේ 278 කියන සංඛ්‍යාවට ආසන්නම අඩු එක බලන්න ඕනේ. හැබැයි මෙතන බිඳුව නම් මෙතනත් බිඳුව. ආයි වෙන වෙනේව දාන්න තහනම්. මෙතන එක නම් මෙතනත් එක. හරි මේක හරි ලේසි මතකද? මෙතන පහ නම් මෙතනත් පහ. දැන් දරුවෝ වැඩි කරලා බලන්න 45 ඒව 5ක්ද 43 ඒව 3ක්ද 48 ඒව 8ක්ද 278 ට කිට්ටු කියලා. කිට්ටු අඩු එක හැබැයි පන්නන්න බෑ. වැඩි කරලා බලන්න මෙතෙන්ට එන එකමයි මෙතෙන්ටත් එන්න ඕන මොකුත් තාම හොයාගෙන නැහැ ඒක වෙනම තැනක වැඩි කරලා බලන්න වෙනවා ඒක හුරු වුණාම හරි ලේසි ක්‍රමයේ ඉගෙන ගන්න තියෙන්නේ හැමෝම ට්‍රයි කරන්න දැන් කවුරු හරි හදලා උත්තරේ කියනකන් ඉන්න එපා තමන්ට දැනෙන්න තමන්ට පුරුදු වෙන්න මේක උත්සාහ කරන්න 200 ගානක් නේද එතකොට 45න්වත් පටන් ගන්න වෙනවා 45 ඒවා 5ක්ද 46 ඒවා 6ක්ද කියලා පොඩ්ඩක් වැඩි කරලා බලන්න 46 ඒවා 6ක් ආව 278 පහුවක් කරන්න නැද්ද පුතේ නෑ 276යි ආ හරි ඒක හරි එහෙනම් ඒක තමයි ගන්න වෙන්නේ අනිවාර්යෙන් ඔන්න අපේ දුවෙක් මහන්සියලා හොයලා තිනවා අනිත් අයත් හොයනවා ඇති එහෙනම් මෙන්න මෙහෙමයි කරන්නේ මෙතෙන්ටත් 6 දාන්න මෙතෙන්ටත් 6 දාන්න දාලා දැන් අර 46 වරක් 6 ඔයා කිව්වේ කීයද 276ද කිව්වේ 6යි ආ අන්න ඒක දාන්න ඕනේ ඒක ආවේ කොහොමද 46 වරක් 6 මේ දෙක දැන් ගණන් ගන්න 46 වරක් 6 276 දැන් අඩු කරනවා ඔන්න දෙකක් ආවා දැන් ඔය විදිහම මෙතෙන්ටත් කරන්න. මෙතෙන්ට කරපු දෙයම මෙතෙන්ට. මෙතෙන්ට එන ඉලක්කමයි මෙතෙන්ට එන්නේ. කම්මැලි නැතුව වැඩි කරලා බලන දරුවන්ට උත්තර ලැබෙනවා මාංශීර. මාංශී ප්‍රතිඵලය ඒගොල්ලන්ට හම්බ වෙනවා. බලා ඉන්න අයට මේක බැරි වෙනවා. හැබැයි ඉතින් ගණන් බැරි වෙන්නේ නැහැ මේක බැරි වුණා කියලා. මේතකොට මේකත් පුළුවන් වෙනවා. ඒකයි වටිනකම. මේක පුංචි කොටසක් විතරයි. විභාගෙට එහෙම මේව එන්නේ නැහැ සාමාන්‍ය පෙළට.
ඔයාලා බලන්න 25 ඒවා 5ක්ද 26 ඒවා 6ක්ද 27 ඒවා 7ක්ද 28 ඒවා 8ක්ද 20 10 ඒවා 9යි 29 ඒවා 9යි හා කියන්න පුතේ 27 ඒවා 7ක් 27 ඒවා 7ක් අනිත් අය තහවුරු කරන්න වැඩි කරපු අය 27 ඒවා 7ක් රයිට් එහෙනම් ඔන්න මම විශ්වාස කරනවා මම මෙතෙන්ටත් 27 7 දානවා එහෙනම් මෙතෙන්ටත් 7 දානවා කියන්න පුතේ 27 ඒවා 7ක් කීය දාවි කිය 156 දැන් මෙතන තිත තියාගන්න එපා ඊළඟට මේ 40 ගන්න කලින්නේ තිත තිබ්බා 40 ගත්තා දැන් අර පුරුදු රටාවට මෙ යනවා මෙතනත් මොකද කරන්නේ තිත නම් දැන් දෙයක් නැහැ මේ බිංදු දෙක නේ ඊළඟට තියෙන පේනවාද මේ ගන්න තියෙන දැන් 86 ගත්තානේ එතකොට බිංදු දෙක ගත්තා ඕම දැන් මෙතන ගණන් හදාගන්න මේ බිංදු දෙක ගත්තා නිකම්ම මේ 30 නේ මෙතනින් අඩු කරලා මේ බිංදු දෙක ගත්තා මෙතන තිත තියලා 40 ගත්තා. ඉස්සරහට 12ද සර්? නැහැ. උඩ බලන්න පේන එක දෙගුණ කරන්න. උඩ බලන්න පේන එක දෙගුණ කරන්න. 12? නැහැ නැහැ. 36? ඇහුන්නේ නැහැ. 36? නැහැ. 42? ආ කොහේ කොයිකද ඔයා කියන්නේ මේකද මේකද මේකෙන් දෙවෙනි එකේ සර් මේකෙන් හදන්නේ නේද ඔව් හා ඉතින් මේකේ උඩ තියෙන්නේ කීයද 52 ඔච්චරයි රටාව දිගටම ඔකමයි යන්නේ ඉපෝ කරමු ක්‍රමය සාමාන්‍ය නෙවෙයි අද ඔයා ගත්ත එකගේ බෙල්ල විද ගන්න හිතන මොනව කරන්නේ දිගටම ඔකමයි යන්නේ උඩ බැලුවා දෙගුණ තිත තිබුණත් කමක් නැහැ දැන් මේකේ 1.6 කියලා බලන්නේ 16 16 දෙගුණෙ මෙතෙන්ද ගන්න 32 එකක් දාගෙන ඉන්න 32යි 39 දැන් ඔයාලට වැඩේ අහුවෙලා ඇත්තේ තේරුම් ගත්තාට දැන් අහුවෙලා හැබැයි එන්න වැඩේ වර්ජස් වෙනවා දැන් බලන්න 520 කීයව කීයක් 240ට තියද කියලා මෙතන 320 ගණන් ඒවා කීයක් 3000ට තියද කියලා කියන්න මෙතන දාන එකමයි මෙතන මොකක්ද දෙන්නේ මෙතෙන්ටයි මෙතෙන්ට අන්න හොයාගත්තන වැඩ බින්දුව ඇයි නෑනේ 500 ගණන් ඒවා කොහෙද 240ට නෑ කියලා දුක් වෙන්න එපා බින්දුවක් දාන්න බින්දුවක් දාන්න බින්දුවක් 520 බින්දුවයි බින්දු තිකන් තුනක්ම දාමු ආයි 240ම යටට යනවා දැන් මේ බින්දු දෙක මෙතෙන්ට ගන්නවා ආයි අර රටාවටම යනවා දුකේ බෑ අර රටාවට දිගට යනවා මම පොඩක් මකන් ඉඳමදි නේද බින්දු තුනක් දැම්මේ නිකන් ලස්සනට එකක් දාලා අඩු කරත් ඒකම එනවා 240ම එනවා 240යි උඩ තියෙන බින්දු දෙක ගත්තා කොහොම වෙනවා දැන් ආයෙසරයක් උඩ බලන්න උඩ තියෙන දැන් කීයද මේ තිත අමතක කරනවා 520 හරියට හරි 260 දෙගුණය 520යි හිස්තන දැන් ඔය ගන්න ඔතනින් තියලා නවත්තන්න ඉතින් දැන් මේ සංඛ්‍යාව ගොඩක් ලොකු වෙලා නම් කැමති නම් තව එකක් හදන්න දැන් 520යි මෙතෙන්ට ඉලක්කමක් ආව 5200 ගණන් ඒවා කීයක් 24000ට තියද කියලා එකක් හොයන්න පුළුවන් අපිට කවුරු හරි උත්සාහ කරලා කියන්න තක්ද 5200 එක ඒවා එකක්ද 5205 ඒවා පහක්ද 5204 ඒවා හතරක්ද තියෙන්නේ මං කියන්නේ මේක සාධාරණ නෑ ක්‍රමයේ ඔච්චරයි දසම ස්ථාන ඕන තරම් එක හැබැයි එන්න එපා වෙනවා
පන්දස් දෙසිය පස්සරක් හතර හතරේ හතරක් නේද ඇත්ති පන්දස් දෙසිය හතරේ හතරක් වගේ නේද ඇත්ති විසිදාස් අරසේ දාසයයි පන්දස් විස්සේ පන්දස් දෙසිය හතරේ හතරක් හතරක් එච්චර තමයි ඉන්නේ නේද එතකොට එහෙනම් මෙතෙන්ටත් හතරයි මෙතෙන්ටත් හතරයි මදයාපුතේ ඕක වැඩි කරලා දඟලන්න ඕනේ නැහැ දසමස්ථාන දෙකකට ඇවිල්ලා නේ දැන් අපිට නේ බොහෝ දුරට මේක කියන්නේම දසමස්ථාන දෙකකට හොයපන් කියලා දැන් වැඩි කර කර තව උන්නම් දසමස්ථාන දෙක නෙමෙයි 15කට විතර හොයන්නත් පුළුවන්. දිගටම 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 යන්න තියෙනවා. ඔය රටාවමයි යන්නේ. දැන් ආයි බලුවොත් 2604 දෙගුණ කරලා ගන්න ඕම ඕම එන්න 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 මේක දරා ගන්න බැරි තරම් විශාල වෙනවා. හරි. එහෙනම් අපි මෙතනින් නවත්තමු. දැන් ඇත්තට මේ වගේනේ 5204 ඒවා හතරක් තමයි එන්නේ. උන්නම් වැඩි කරලා දාන්න වැඩක් නැහැ. මේක දැම්ම කියලා මෙතෙන් ඉලක්කමක් ඉන්නේ නැහැ නේද? එහෙනම් 26.4 තමයි මේක උත්තර. 26.4 दसमस्थान देखेंगे दूर अभी ඉතින් මම කැල් එක පාවිච්චි කරලා උත්තරේ ගත්තා බලන්න ඔයගොල්ලන්ට පේනවද කියලා ඇවිල්ලා තියෙන උත්තරේ දැක්ක නේද දැන් නම් නැති වුණා මේ බලන්න පුතේ 26.0416131 නේ ඔය විදිහට එන්නේ ඉතින් අන්න නැති වුණා ඉතින් කැල් එකකින් ගත්තා ओणी හැමෝම ಗುಣ කරන්න කම්මැලියෙන් ඉන්න කම්මැලියෙන් ඉන්න එපා එහෙම වුණොත් අනිත් අයට පුළුවන් වෙනවා Tamanට බැරි වෙනවා ඉන්න මහන්සි වෙන වේගෙන් වැඩි කරලා බලන්න 325 ඒවා 5ක්ද 328 ඒවා 8ක්ද 329 ඒවා 9ක්ද කියලා බලන්න 329 ඒවා 9ක් ඔව් අනිවාර්යයෙන් ඒක වෙන්න ඕනේ මොකද 10ක් වුණොත් මෙතන 3000 පණිනවනේ නේද දැන් 329 ඒවා 9ක් මම කිව්වනේ මේ මේ දෙකක් වෙනුවට එකක් දෙකක් වෙනුවට එකක් ඔය නවරණමේ 81යි නවරත් දෙක 18යි 8යි 26යිනේ දෙකක් තියෙනවා නවරත් තුන 27යි 2යි 2961ද ඔව් 2961යි අයියෝ ඔයගොල්ලෝ කී කියවන් ඉන්නේ කියලා නා 2900 මේක අවශ්‍ය නැහැ උත්තරේ හරි තමා මම නිකමට වැළුවේ එහෙනම් උත්තරේ දශම ස්ථාන දෙකකට ගත්තොත් 1.69යි සැකනම් කැල්ලෙකින් බලන්න 1.69යි ඔන්නම් තව දශම ස්ථානයකට යනවා නම් ඉතින් ඔහොල යන්න එපා මම නිකන් මේ පෙන්නනවා 10න් එකක් 9යි 9න් 6ක් 3යි 9න් 39යි නෙන්නේ 39 ලියලා මෙතන නෝ බින්දු දෙකක් දාලා ඒ බින්දු දෙක මෙතෙන්ට අරගෙන ඕම ලියලා උඩ තියෙන 169 ඒක දෙගුණේ මෙතෙන්ට අරගෙන හිස් තැනක් තියලා එහෙම හදන්න වෙනවා ඔක තමයි යන රටාව පැහැදිලි කියලා හිතනවා දැන් අපි බලමු මේ කතාව කියන්නේ අපි දන්න සංඛ්‍යාවකටත් යොදලා බලමු. අපි දන්න එකකටත් යොදලා බලමු නේද? ඒ කියන්නේ හතර සංඛ්‍යාවක් කියන්නේ අපි දන්නවනේ. ඒකකටත් යොදලා බලමු මේක ඇත්තද කියලා ඈ.
लिया गया नोगल गैटल वाक एक दस हाथसीय पहाई दसम हाया ही नामे एक दस हाथसीय पहाई दसम हाया ही नामे मैं ना मेरे के वार को मूले वाला हो जान दो पुलवांग हादरण अनीत कलबल कील तवटी की शिल्पक्रम पावचिकवसाने बहु सार्थक उत्तर नोहित उत्तर अंतिम बल वेगे हदलाव मे कोटस पुलवांगना अनिवार्य वरद वरद हरी उपम विवाह सामचर दास कलगे गंड दीने लंका पाऊनी सुरी मेहकिया हिता मतगति आगा साधारण क्रमीर साधारण हदर्दी वाले दिन ले मार साधारण आने दसम हाई नामे उत्तरे की अंड आने नम की अंड इवर केवल नमक लुमिनी इवर आरी की जानुदिया दिन्न एक पार हरी दिन्न इवर आई दिन्न के कोलुने ඒ දෙන්නගෙන් අහන්න නිකන් ලස්සන උත්තරයක් ඇවිල්ලා නිකන් අමුතු දෙයක් වුණාද එම් කියන්න තේරෙන්නේ නැහැ ඒ කියන්නේ මම අහන්නේ නිකන් ගොඩක් දුර යන්න ඉඳලා නිකන් එකපාරට නිකන් නතර වුණා වගේ එකක් වුණාද කියලා අහන්න ඔව් සර් ආ අන්න හරි ඔයිට වැඩි කියන්න බෑනේ ඒක නේද ඒ කියන්නේ දැන් අපි ලෑස්ති වෙනවා යන්න කොහේ හරි ඒ ගමන නිකන් නතර වෙනවා වගේ එකක් रवीना
ඕකෙත් තියෙන දෙක දෙක සෙට් කරලා එක එක ගන්න එකම තමයි හරියට බලුවෝ. ඒක එනකොට මේකට අදාළ නැහැ. කම්මැලි හයට බෑ මේක හදන්න. මොකද වැඩි කරලා බලන්න එපා. අනුන්ගේ පාණෙන් එළිය බලන්නේ දැන් හොඳ වැඩේ කියන්නේ ළඟ ඉන්න යාළුවගෙන් බලන්න දෙන්නේ නැහැ. නියමයි. ඔයගොල්ලන්ගේ දෙමව්පිය බුද්ධිමත් නම් මේ ක්‍රමේ ඒක දෙමව්පියෝ නිතර හැවිල්ලෙන් බැලිල්ලෙන් ඉන්නොත් ළමයි හරියට ඉගෙන ගන්න ළමයින්ට හරි වටිනවා. පොර වැඩ කරන්න බෑනේ. ඉස්කෝලේදී නැත්තම් ක්ලාස් එකේදී මොකද කරන්නේ? අර උලියන ගන්නේ නැහැ. ඔයාලගේ බලා ගන්න යාළුවෝ ඇති මම මේ කිව්වට. ඔයාලා නෙමෙයි වෙන්නේ. දැන් බඩු. ඒ ඒගොල්ලෝ ඔයාලා නෙමෙයි. ඒ එහෙම බල බල ලියපුවෝ දැන් මේවට කැමති නැහැ ඇයි? ඔන්ලයින් පන්ති වලට කැමති නැහැ. හේතුව මොකද්ද? බලන්න කරන්නේ. හොඳ වැඩි. දිමත්. දිමත් තාලේ. සයුනි. සයුනි වරයි. දැන් 10ක් විතර ඉවරයි කිව්වා. සෙව්මිනි. සෙව්මිනි හරි. දුවර. අහන්දි. හරි. හරි. අපි පටන් ගමු අපි ඔයගොල්ලෝ එක්ක සාකච්ඡා කරමු කියන ඔයාලා කියන්න මම කරන්න මම ඉස්සෙල්ලා මොකද කරන්න ඕනේ පුතේ උණු කැල්ල ගත්තා අතට හරි ඊට පස්සේ මුලින් තියෙන ඉලක්කමට ආසන්නම එකේ මේ ගුණිතය බලන්න හරි හරි පුතේ ඊට කලින් නේද ඈ හතර වරක් අපේ කම්මැලි අය බලා ගන්න. ඒගොල්ලෝ බැරුව නෙමෙයි. ඒගොල්ලෝ හිතාගෙන ඉන්නවා අපි වැඩෝ කියලා. බලන්න මොකද වෙන්නේ කියලා. එහෙම බෑ මහන්සි වෙන්න. වැඩ කියලා හිතාගෙන හිටියට බෑ. සෙල්ලම් නෑ. රයිට්. හතර වරක් හතරේ නම් 16යි. අඩු කරාම ඔන්න එකක් ආව. දැන් 105යි. හරියට හරි. දැන් කොහෙද බලන්නේ? උඩ බලනවා. උඩ බලනවා. උඩ. මොකද කරන්නේ හරියට කියන්න ඕනේ82යි. දැන් බලන්නේ 820 ගණන් ඒවා 2469 ඉතින් ඉතුරු වෙන්නේ නැත්තම් සතුටු වෙන්න ඕනේ නේද? දැන් මම එකයි කිව්වේ දැන් මේ අපි වැඩේ දෙන්නම් තව එකකට වරෙන් කියලා හදාගෙන යනවා මෙන්න ඉවර වෙනවා. හරි. එහෙම ඒවත් තියෙනවා. ඒ කියන්නේ ඇත්තටම මේක හතරස් සංඛ්‍යාවක්. දශමත් එක්ක තියෙන හතරස් සංඛ්‍යාවක් තමයි මම දුන්නේ. හරි? හැබැයි ඉතින් මෙහෙම මේක හරියටම ආවේ නැත්තම් තව කීපයක් යන්න වෙනවා. දශම ස්ථාන දැන් මේක දශම ස්ථාන දෙකකට දෙන්න පුළුවන් ද කාටවත්? දැන් මම සරල දෙයක් කියන්නම්කෝ. මූල 9 අගය දශම ස්ථාන දෙකකට ප්‍රකාශ කරන්න කියනවා. කියන්න ඔබ අන්න උත්තරේ. 3
दसम दसमस्थान देखा मेघते दसमस्थान देखा पावती बिंदु उत्तरे हतलिसकाय दसम तुना पहली ने अवश्य प्रमाण कौन तब गाण कपिट सागर पुलवा मुखद तवेगा पुंच गाण उन्न तिंड पुलवा තව පොඩි ගානක් ඔන්නම් හදන්න පුළුවන් නැත්නම් ඉවරයි කියලා මම කියන්නේ. හා සර්. තව එකක් හදමු සර්. තව එකක් හදමු කියලා කියන්නේ හා. එහෙනම් පොඩි එකක් දෙන්නම් ඈ. හා. පොඩි පොඩි පොඩි. 0.8 8 7 2. මං කියවනේ මේ ක්‍රමයෙන් ඕන මේක වර්ගමූලයේ හොයන්න පුළුවන්. 0.8 8 7 2. अदन बल अंतिम गान दवसेन बड़की दवसे बाग सागर तीन निबंधन लगन मे निबंधन हदागंडिया गंडिया हदपुटी गंड पुल अभी अम्मी हर बल मे पार इंटर අපේ දරුවෝ කීප දෙනෙකුට සිග්නල් අඩුකමක් තියෙනවා දැන් කීප දෙනෙක් යනවා එනවා කොච්චර හරි ප්‍රශ්නකුත් තියෙනවා ඉතින් වහින කොට එහෙම සමහර අයට අලු කවුද වේගවත්ම පුද්ගලයා කියලා කල්ලකින් එහෙම හොයන්නේ නැහැ කලන හදලා මේ පාර වඩම තමයි දවිලාවට කොල්ලෝ ඉන්නේ කලන පුතාට අර සින්දුව කිව්ව හැංගවද්ද අර ගෑනු පරාදා අයගල ගත්තේ ඊළඟටත් කොල්ලෙක් අනිවාර්යයෙන් කම්මැලි නැතුව හැදුවත් පුළුවන් ඈ කම්මැලි හොයි බලා ඉන්නවා දැන් කලන පුතාට පුළුවන් චෙක් කර ගන්න හදපෙක පහන්දි පහන්දි හරි හොඳයි
जानुदी हाँ जानुदी वराई हरे सितुम सितुम हरे लुम्बिनी लुम्बिनी दुवे वराई दुवरा दुवरा पुताई वराई हरे लेकिन अटक कितरी वराई के लिए वाटा देने कितर एक वाला चेक कर गान हाँ पावन ही वराई मैं भी तेरे ओन में है को अन्न पुलवा रवि नहीं वरा थे हरे बुते हरे हरे अरे आप हाथ बुने मैं नेट मित्ती वर आई तो माइक के मैं अनम्यूट नो मंद इंदोर इवर आए ने अरे आप ही बालू अरे मटो उदाव करा मैं मुखद करा नो निश्चल लम देख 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 इन विधि हां इधर मैं बात करा बिंदु आ दागन ने नो ने नहीं है 87 कमावत डाला बिंदु हां हां मैं मेहमद अम्मा के लिए तीन संख्या के किसी तो वेनसक किला ना है ना कोई कलबल भी तो नहीं है अरे एना इतनी बिंदु देखा था आये कोई तो मूल है ना बिंदु आये और साथ ही समाह उन्नो आते हैं कमान ने एक पास ने अन्य इलाके में कोई नहीं तीता तीबा आसू हाथ गाता ओ नो में तो नहीं उड़े एक देखूं करा डर डर नहीं देंग इतना नदी ने आसू हाथ इन्ने की मर रखी है देखिए नहीं उड़े एक देखूं कर लो मनोकर बिंदु लेकिन मेरी कराई के लिए डरती नहीं एना की है तो मेतिन टाइम ओ अबे कालना वाली लिखी है ना विश्व गानो हाँ विश्व गानो विश्व गानो हाँ ये तो हाँ इन वाचे नामे देगुर अतराय हाँ हाँ रहा टाइ नामे देगुर ओ जब वाचे उड़ा बालो हाँ ने उड़ा बालो हम पेन की है नामे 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 एक अट तित्ते में बिंदु है मतलब अलग नहीं मैं बिंदु है तिताई वाला नहीं ना नामे देगुने हतराय सर दसमस्थान देखे दसमस्थान देखे मेन मेहमे
विभाग विभाग दशमस्थान दुना समहार अवस्था सामान पे तिनाने वार विभाग वार विभाग तीन बोहम आटे इस्तम पूर्वी अभी कोई कटी तव एक पहले मंकी बलन वेडिकल तुनाई वगे मटन पेन ने वाल बान किया के दिए दशमस्थान बला मिधा उत्तरे हरियाणा मेतन पहाट वैडी मित्र ने मेतन टेकू एक बिंदु दसम नमे दाबूदर हे हर ये हर भाई अभी समहार लाट वरदी दिन होयल मेतन बेरी मेतन हतम मेतन इन हतर की तेनाने गेटल ओनोट वेड अवश्य मेतन नमत्ता प्रश्न अन्ट गेटल ऐना उत्तरे बिंदु दसम नमे तुनाई तेरंग वडा दुरट हितिंदुसमेंटा प्रश्न हिता मे क्रमेण अवधाने मैं अति इतकोट अभी अद सागर ओनेम संख्या वर्गमूल पुलवा मेक्रमेटी बेदी मेक्रमे के साधारण क्रम दिल अच्छीपोते ना पीलपते मेहा संबंध गटल तीन इतना तोरगत्ते सीरमेना तोरगत अमार वेलू इसम हे उदाहरण दी तीन गटल बला गान अरगन हदन इट पे अनीत् हदन हदल कल चक्कर बला उत्तरे हर औ अनिवार्य पंत हेमदावृति मेवीलावट और लिंक लभ हतट पुट कलील तम लभिं कली पंत इवरम तम लिंक टेलीग्राम करम पे अभी प्रश्न पत्र टेलीग्राम करम ताम गुडक संबंध इलाने ग्रूप की कटे टेलीग्राम दागना मगोद टेलीग्राम की पाड़मकर बेहनी अभी प्रश्न पत्र पटंगे पाड़म दिखाकल प्रश्न पत्र टिका एक टेलीग्राम इक अतिरिक दशक दागा अपराधी एम दागन करमिया मे टेलीग्राम संबंधी पुलवन टेलीग्राम दागन मे उबे तीन मे वाट्सएप नंबर इक दागा इतकोट मुकद पास
බලමු තව සතියක් දෙකක් ගිහිල්ලා කලබල වෙන්නේ අපි ඉස්සෙල්ලා කරා නේද මතකයිනි ඒක තරගයක් තියෙන එකයි වැඩි ඒකේ ඔයාලා ඇත්තටම වැඩ කරන්න ඕනේ අය මේ හදපු එක ෆොටෝ එක ගහලා දාන්න ඉන්නේ මේ අලුත් අය දන්නේ නැති නම් මම මේ කිව්වේ ආයි සෙල්ලම් නැහැ නේද ඉවරයි කියනවා උත්තරේ දාන්න කිව්වම පටපටපටවට ගාලා දාගන්නවා 15 20 30 40 50 උත්තර දානවා නේද ආයි බොරු කරන්න බෑ සමහරු ඉවරයි කියනවා උත්තරයක් නැහැ හොර වැඩ අහු වෙනවා හරි එහෙනම් අපි ඊළඟ දවසේ හම්බෙමු සුපුරුදු වෙලාවටමයි තියෙන්නේ මේ වෙලාවටමයි අතිරේක පන්ති අපි දාගමු පුළුවන් නම් කතා කරලා ඉදිරියට ලින්ක් එක ගැන කලබල වෙන්න එපා කෝල් දීදී අහන්න එපා අනිවාර්යයෙන්ම 7ට කලින් දානවා හරි ලෑස්ති වෙන්න පන්තිය තියෙනවනේ ඔබ ලෑස්ති වෙලා ඉන්න ලින්ක් එක විනාඩියකට හරි කලින් දාන්න ඈ රයිට් එනං ආයි වන් සෙල දිනාටම සුබරාත්‍රි ආයි බොන් සර් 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 ආයි බොන් සර්